නෝනාවරුනි මහත්තුරුනි, අද ඇවිල්ලා ආතර් කොනන් ඩොයිල් රචනා නොකරන ලද ෂර්ලොක් හෝම්ස්ගේ කෙටි කතා. දීර්ඝ ඒවා නෙමෙයි. ඊකට යන්නේ කෑලි කෑලි තියෙන්න ඕනේ. හෝම්ස්ලට වැඩ අඩුයි දැන්. එතන කාටත් වැඩ අඩුයිනේ දැන්. ඉතින් මේගොල්ලන්ටත් වැඩ අඩුයි. පොඩි පොඩි වැඩ තමයි එන්නේ. ඔන්න වැඩි වැඩක් ඇවිල්ලා දෙන්නත් එක්ක දැන් ඔන්න යනවා බලන්න. මේ හෝම්ස්. අර බැංකුවක් මං කොල්ල කාපු වැඩක් ආවා. ඔව් ඒක තමයි, ඒක පොඩ්ඩක් බලන් තියන්. මේ CCTV වල තියෙනවලු අර ඉස්සරහා මේ කොමියුනිකේෂන් එකේ. එතන CCTV වල තියෙනවා. මේ බැංකුවේ CCTV වල නැද්ද? බැංකුවේ CCTV නෑ. ඒක මාර වැඩක් නේ. ඒක තියෙන්න බෑ. ඒක ඇතුලේ විතරයිලු තියෙන්නේ. එළියට දාන්න උන් බජට් පාස් කරලා නෑ කියලා. බැංකුවෙන් එළිය බලන් ඕනේ නෑ කියලා ඒ පිට අර මේකේ තියෙන කොමියුනිකේෂන් එකේ තියෙන. මේ මං අරන් ආවා බලන්නකෝ මෙන්න මෙතන. එතන මේ තියෙන්නේ මේ. ඔය අර මේ හොරුද? වෑන් එකක් ආවා ඉතින් හරස් කරානේ. වෑන් එක කවුරු හරි මෝඩ ඒ මිනිහත් ඒක දිහා බල බල ඉන්න. ඉතින් අරක අපිට පේනවා නෑ ඉතින්. පොඩ ඉන්න, පොඩ ඉන්න. දැකලා පොදු මිනිහෙක් ඉන්නේ කවුද? පොඩ ඉන්න. ඒ එතන ඒ හොරකමක් දේ වුණේ. නැත්තම් අර මිනිස්සු ගියා අරක ඇතුළට පැන්නනේ මිනිස්සු. මමත් ඒ බැලුවා මොකද්ද කලබලේ කියලා මාටත් ඒක 100ක් තිබුණේ. මාත් අර මිනිස්සු කලබලේ දුවන්නේ මොකද බලන් හිටියා විතරයි. ඈ? ඒ වෑන් එක නවත්තන් ඉන්නේ වොට්සන් නේද? ඔව් මමනේ, මම දැන් එතන හොරකමක් වෙලාද? නැත්තම් ඉතින් අයියෝ වෑන් එක අරස් කරන් හිටියා ඉතින් අපිට කිසි දෙයක් පේන්නේ නෑනේ. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව අර රහස් පරීක්ෂක කතා. ඔව් දිගයි නේද? ඔව්, කමක් අර රචනා නොකරන ලද එච්චර ඕනේද? ඕනේ නෑ. කෙටි කතා. දැන් ඔන්න වැඩ නැතුව ඉන්නවා දැන් හෝම්සුයි මෙයයි. වොට්සන්. වොට්සන් ඉන්න ගමන් තෝසෙ දෙයකු වඩේ දෙයකු ගෙනාවා. තෝසෙයි වඩේ කෑද්ද වොට්සන් මේ ටිකේම තෝසෙයි වඩේ ඉන්නේ. ඉතින් වෙන මොනවද ඔය ගානට කන්ද තියෙන්නේ? සාම්බාරු ටිකක් වැඩිපුර දාලා මං ඉල්ලුවා. වට්ටක්ක කෑලි ටිකක් අර වට්ටක්ක ගණන් කියලා උන් වට්ටක්ක දාන්නෙ නෑ දැන්. ඒකනේ වැඩි. අනේ මං දන්නේ නෑ මුරුංගා තියෙනවා. මුරුංගා කන්න පුළුවන්ද කොයි වෙලේ? මුරුංගා හොඳයි අනේ. හොඳයි ඉතින් ඒ වුණාට කොයි වෙලෙත් තුන් වේලටම කෑ හැකියි. ඒක ඔය නෙමෙයි. මේ වැඩක් ආවා. මේ ගෙදරකට හොරෙක් පැනලා කියලා 119 එකට කෝල් කරලා. මේ එතන පොලිසිය කට්ටියට වැඩ වැඩි කියලා ඒගොල්ලන්ට මොනවාද මේවට වාහන වලට තෙල් වලට මේවා සල්ලි පාස් වෙලා නෑ කියලා. ජීප් ඔක්කොම නවත්තලා තියෙනවලු. යාඩ් එකේ ගන්න විදියක් නෑ, යන්න විදියක් නෑ, පුළුවන් නම් කියලා බල්ලා වරෙන් කියලා මට කෝල් කරා. ඔය මහත්තයා. මේ දෙන්නම යන්න ඕනේ නෑ කිව්වා. එකෙක් ගිහලා බල්ලා වරෙන් පස්සේ ඕන වුණොත් දෙන්නම යන්න කිව්වා. ඔය මොකද කියන්නේ දෙන්නම යන්න ඕනේ නෑ නේද? මං එමීට බස් එකේ ඔයා ගිහලා බලලා එන්න එහෙනම්. ඔයා ඕනේ වුණොත් එන්න. එන්නම් ඔව්. ඔහොම ගිහලා ටික වෙලාවකට පස්සේ ආයේ එනවා බස් එක. දැන් නක් මොකද පිස්සු මුන්ට? ඇයි? ඔය අපි හොරු පැනලා නැද්ද? මේ පිස්සු මේ මෙන්ටල් කේස් එන්නේ. ඇයි? නෑ අර ගෙදරකට ගෑනු මිනිස්සෙක් ගෑනු මිනිස්සෙක් බුදියන් ඉන්නකොට ඇඟට වැටිලා මිනිහෙක්. එකපාරට. මේ ගෑණි බයලා හොරෙක් හොරෙක් කියලා කෑ ගහලා අල්ලපු ගෙදරින් කෝල් කරලා තියෙන්නේ 119 එකට. වෙලා තියෙන්නේ ඒ ගෙදර තියෙන ගේ කුලියට කට්ටියකට දීලා ඉඳලා තියෙනවා. ඉතින් ඒ මිනිස්සු ගිහිල්ලා දැන් මේ පවුල තමයි පදිංචි වෙලා ඉන්නේ. අලුතෙන් කුලියට ඇවිල්ලා. අලුතෙන් කුලියට ඇවිල්ලා. අර කලින් හිටපු මිනිහා වීලා වෙරි මර ගාත ඌට ගෙවේ පැටලිලා ඌ ඇවිල්ලා මේ දොරත් ඇරලා තිබිලා ආයි ගාලා මූ බුක් ගාලා ඇඳට පැනලා. අර ගෑනු මිනිස්සු ඇවිල්ලා ඉතින් බය වෙලා කෑ ගහලා පස්සේ ඔය කොහොම හරි වටේ මිනිස්සු දන්නවා සීන් එක. මුකුත් අප්සෙට් එකක් නෑ කියන්නේ. අප්සෙට් එකක් නෑ ඉතින් අපිට කීයක් එන විදියක් නෑ ඉතින්. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව ඇවිල්ලා මේ රහස් පරීක්ෂක කෙටි කතා. ඇවිල්ලා දැන් මේ වොට්සන්ටයි හෝම්ස්ටයි වැඩ නැතුව ඉතින් චාටර් වෙලා ඉන්නේ. ඒ ඉන්න අතරේ ඔන්න වැඩක් ආවා. මට පේන්නේ ඔයාටත් මුකුත් නැතුව චාටර් වෙලාද කොහෙද ඉන්නේ? නෑ නෑ කොයිද? මේ ඒ මේ වැඩක් ආවා. මොකද්ද? මිනිස්සෙක් හප්පලා පැනලා ගිහිල්ලා කාර් එකේ. එහෙනම් ඒක මිනිස්සයාට අන්තිමයි. මේ CCTV තියෙනවා. තියෙනවා නේ ඉතින් අපි ඕනේ නෑනේ. නෑ නෑ එතුමාට CCTV තිබ්බට අපිට ඕක බලන්න කියලා කිව්වා. මේ බලමු පොඩ්ඩක් ඉන්න බලන්න දාලා බලමු. මේ මොනිටර් එකේ පේන්නේ නෑ නේ දැන් හරියට. මොනිටර් එක පොඩ්ඩක් මෙහා වෙලා ඒක අලුත් එකක් ගන්න ඕනේ. අයියෝ අනේ මං දන්නේ නෑ. මේ පොඩ්ඩක් ඉන්න. මේ හෝම්ස්. ඔව්. හෝම්ස් මෙන්න වැඩේ. මේ බලන්න, මේ බලන්න, මේ හොඳ සූම් කරලා බලන්න මේ කාර් එකේ මේ ඩ්‍රයිවර් මේ බලන්න මේ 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 මිනිහා මේ නිදි නේද? ඇල වෙලා යන්නේ මේ ස්ටීරින් වීල් එකකුත් නෑනේ. ඈ? වාහනේ ස්ටීරින් වීල් එකකුත් නෑ, මේ කාර් එක ඇල වෙලා මිනිහා යන්නේ. ඒක නිදි හැප්පෙන්නේ නැතුව තියෙයි. පිස්සුදු මොලේ හොඳ නැද්ද? ඒක ලෙෆ්ට් හෑන්ඩ් ඩ්‍රයිව් කාර් එක අර එහා පැත්තේ ඉන්නේ ඩ්‍රයිවර් එලවන පේන්නේ නැද්ද? දැස් පොට්ටද? ඈ? සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව ෂර්ලොක් හෝම්ස්ගේ කෙටි කතා. මං දැන් ඒ දෙන්නම හම්බ එක එක නම් කියනවා. ඔව්. ඒ එනවා මේ වොට්සන් එන දුවගෙන. හෝම්ස්, හෝම්ස් මේ ආ වොට්සන්. ලස්සන නෑ නෝනා කෙනෙක් ඇවිල්ලා ඉන්නවා අපි හම්බෙන්න. ආ, එහෙම. ඔව්, ටිකක් එක විදියක්. ආ. ඔව්, වැඩි කතාවට යන්න එපා. වැඩේ මොකද්ද කියලා අහන්න. මේ රස්සාව මතක තියාගන්න ඈ. අපි කරන රස්සාව මොකුත් මේවා පටලව ගන්න යන්න එපා. ගෑණි ලස්සනයි කියලා. එන්න කියන්නද? එන්න කියන්න. Hello, Mister Holmes. Holmes. Holmes මනේ බලන්න හෝම්ස් මගේ හබිව මේ පැහැරගෙන ගියා. ඒ කොහොමද දැන් අපිට බලා ගන්න මොනවද තියෙන විස්තර අපි ගෙදර එන්න ඕනේද? මං ඔක්කොම මේවත් අරගෙන ආවේ. මොනවද? බ්ලැක් කලර් වෑන් එකකින් අරන් ගිහින් තියෙන්නේ. CCTV තියෙනවද? CCTV තියෙනවා. මං මේ ඔක්කොම ෆුටේජස් අරන් ආවා. ආ, බලමු දැන් අපි පොඩ්ඩක්. ඔව් අනේ බලන්න මං හබිට කොච්චර ආදරේද කියලා. ඔව් ඒක මට තේරෙනවා. අපි බලමු. මේ තියෙන්නේ, මේ තියෙන්නේ. ඔව්, වෑන් එකක් එනවා. ඔව්, ඒක වෑන් එක යනවා. ඔව්, ඉතින්, ඔව්. ඉතින් ඒතර කවුරුවත් මේ ඔයාගේ මහත්තයා නෑනේ. මහත්තයා? ඔව්. මොන මහත්තයාද? අර මොකේද බල්ලෙක් ඉන්නේ? බල්ලා තමයි ඔය හබි කියන්නේ. හබි කියන්නේ බල්ලගේ නම. ඔය මහත්තයාට කියන්නේ මොකා කියලාද? ඩොගීද? නෝනාවරුනි මහත්වරුනි, අද සජීවී ගුවන්විදුලි නාට්‍යයෙන් ඔබ වෙත ගෙන එන්නේ අර ෂර්ලොක් හෝම්ස්ගේ මේවා කතා. කෙටි කතා. දැන් වැඩ නැතුව ඉන්න හෝම්ස්ලාට දැන් ඔන්න පොඩි පොඩි වැඩ තමයි එන්නේ, චූටි සිල්ලර වැඩ. ඊට පස්සේ ටිකක් ලොකු බරපතල වැඩක් ආවා. හෝම්ස්. ආ. මේ කටුනායකෙන් කෝල් එකක් ආවා. ඔය මොකද ඒ? ප්ලේන් එකක් හයිජැක් කරනවලු. කරනවා නෑ ඉතින් අපි යනකොට කරලා තියෙන්නේ. නෑ නෑ, ඒක තමයි කරලා. දැන් ඒ ඇතුලේ ප්ලේන් එකේ ඉන්න කෙනෙක් ෆෝන් එකකින් ටක් ගාලා කෝල් කරලා කියලා තියෙනවා අපිව බේර ගන්න කියලා. මේ අපේ කට්ටිය ගිහිල්ලා තියෙන්නේ, වට කරලාලු තියෙන්නේ. අපි දෙන්නට එන්න කියලා කියනවා. ඔව්. යන්කෝ මම ප්ලේන් එක නැගලා නෑ යන්නේ කාලෙකින්. ආ, යයි යයි ඉතින් යනවා නෑ යන්. මොකද කේස් එක? මම ගියා එතෙන්ට මට ගියා. ඉතින් දෙන්නෙත් යන්න එපා කිව්වා. ඒකයි මම එළියේ හිටියේ. ලෙඩෙක් බලන්න වගේ එක්කෙනාට යන්න තියෙන්නේ. ඔව්. බස් ස්ටෑන්ඩ් ආපු එක්කෙනා යන්න කිව්වා. මෙතන මේ කට්ටිය ඇතුළට වෙලා ප්ලේන් එකේ බයෙන් ඉන්නවා. ආ. කවුරුත් හයිජැක් කරලා නෑ. එහෙනම් හයිජැක් කරා කියලා කිව්වා. නෑ, අර ඔය ප්ලේන් එකේ මේ බයි නගින්න ආපු මිනිස්සු පඩි පෙළේ නගින්න තිබිලා තියෙන්නේ. ආ. පල්ලෙහා වැඩ කරන මිනිහට හායි ජැක් කියලා කතා කරලා ජැක් කියලා යාළුවෙක්. හායි ජැක් කියලා? ඔව්, කට්ටිය තව තියෙන හයි ජැක් කියලා ඇතුළට වෙලා බයේ ඉඳලා. අයියේ. නෝනාවරුනි මහත්වරුනි, සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව, ෂර්ලොක් හෝම්ස්ගේ කතා එක සස්පෙන්ස් කතා. කෙටි කතා. ඔව්. ඔය දැන් ගිහිල්ලා මෙයා මේ හරි නෑ ඉතින් ඒ වුණාට කමක් නෑ. මොකක්ද හරි නැත්තේ? කතා ගොඩන්නේ. ඔව්. සමහර ඒවා දැන් කෙටි කතාවල සමහර ඒවා මතු, සමහර ඒවා ඔච්චර නෑ. එහෙම තමයි. ඔය දැන් ගිහිල්ලා මේ වැඩක් ඇවිල්ලා. මේ, ඒ. ආ. මේ බෝම්බයලු. කොහෙද? ගෙදරක ළඟ ඒතද එයා ගෙදරින් කතා කරලා කිව්වා නිෂ්ක්‍රිය කරන්න එන්න කියලා මේ. ඉතින් අපි දන්නේ නෑනේ ඒව කරන්නේ. මේ හෙල්මට් එක නැද්ද? බෝම්බ නිෂ්ක්‍රිය කරන්න දන්නවද අපි? එන්න කිව්වා දැන් මට හෙල්මට් එක අර ඒප්‍රන් එක දාන්න යන පිපුරුවොත් එහෙම හදිස්සියේ හරි. ඒප්‍රන් එක දාගෙන ගිහිල්ලා හරියටවත්. ඈ? උයන ඒප්‍රන් එක. ආ, යන්කෝ, යන්කෝ, යන්කෝ. ඔයා ඉන්න මං බලලා එන්නම් ටිස් ගාලා. ආ, බලලා එන්නකෝ එහෙනම්. අපේ පිස්සු අනේ මිනිස්සුන්ට. ඇයි? ඉතින් විහිළු කරන අපේ රස්සාවත් එක්ක. අර ඔන්න ඔය පත්තරේ දාලා අර ඇඩ් එක අයින් කරලා දාන්න. රහස් පරීක්ෂක වැඩ අවශ්‍යයි නම් කතා කරන්න කියලා. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? වෙලා තියෙන්නේ අර ඒ ගෙදරට කිව්ව ගෙදරින් මං ගිහිල්ලා කිව්වා බෝම්බයක් තියෙනවා දැන් නිෂ්ක්‍රිය කරන්න කියලා. ආ. ගෑණික ගහගෙන ගෑණි කියන්නේ මට කොස් එකකින්. ඒ මොකද? ඒ පැත්තේ ගෑණිට බෝම්බෙලු කියන්නේ. ආ. ඒ ළඟ කොල්ලෝ වගේක් උපාධිකමට අපිට කියලා තියෙන්නේ බෝම්බයක් නිෂ්ක්‍රිය කරන්න එන්න කියලා. සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව, දිගයි ඉතින්. නමුත් ඒක ඇවිල්ලා කෙටි කතා. ෂර්ලොක් හෝම්ස්ගේ කෙටි කතා. ඔන්න දැන් වැඩ නැතුව ඉන්නකොට ඔන්න මේ කෝල් එකක් ඇවිල්ලා. මේ හෝම්ස් මේ මොකද්ද කෝල් එක? මේ එතන මිනිස්සු මරනවලු. හරිද? වෙඩි තියනවලු, මරාන් කියනවලු, කපාන්ට කියනවලු, ඔකව මරාන්, ඔය ඉස්සරහින් එන එකා මරාන්, එහෙම කියනවලු. ඒ එහා පැත්තේ එතන ඒ ගෙදර ඉතින් කතා කරලා කිව්වේ මට. මේ නිකන් පොඩ්ඩක් බලලා එනවද? ඔයා යනවද? නෑ, ඔයා ගිහින් බලලා එන්න. දිගටම ඔයා නේ ගියේ. ඒක තමයි මේ ගිහින් බලලා එන්න, ගිහින් බලලා එන්න. ඕකටත් මේ මං පිස්තෝලේ අරන් යන්න. ඈ? පිස්තෝලේ අරන් යන්න. ඒක පත්තු වෙනවද දන්නේ නෑ නේ. හුඟ කාලෙකින් පත්තු වුණෙත් නෑ. මං එදා අර ඇණයක් ගහන්නත් ගත්තා ඒක. ඈ? ඔව්. ඒ කමක් නෑ, අරන් යන්න ඕනේ මං බය කරන්න හරි. මං දන්නේ ඔහොම ගිහිල්ලා දැන් ගියා මෙයා. වොට්සන් ගියා. ගිහිල්ලා ඒ සද්ද ආපු තැනට ගිහිල්ලා ආපහු එනවා. මොකද වෙන්නේ? අපරාධයක් වෙනවද? අපරාධයක් වෙනවා. අපරාධ කියන්නේ එතන. මම අනේ මන්ද මේ ළමයි කොල්ලන්ට මොන වෙලාවද කියලා අර එහා පැත්තේ ගෙදර උන් කෝල් කරලා කිව්වා මම ගියා යන්න. ගිහිල්ලා බලනකොට ඒ ගෙදර කොල්ලෝ දෙන්නෙක් අර කොම්පියුටර් ගේම් එකක් ගහනවා. උන් අර මොකද යුද්ධයක් ගහන කොම්පියුටර් වලින්. ඒක ඌ කියන ඉස්සරහ එකා මරන්. ඕකට වෙඩි තියන්, වෙඩි තියන්, වෙඩි තියන්, වෙඩි තියන් මරන්. ඕක මරන්. ඔන්න පිටිපස්සේ කියන ඕක මරන්. මං යනකොටත් උන් ඒක ගහනවා. ඒක අහන් හිටලා මේ අල්ලපු ගෙදර උන්..